අරලියගහ මන්දිරයේදී පවතින තත්ත්වය පිළිබඳව අග්‍රාමාත්‍යවරයා සහ ජීඑල්පී සැමතුමරයා ප්‍රධානම ඊයේ ජනාධිපතිවරයා විසින් නම් කරන ලද අමාත්‍යවරුන් සමග ඉතා දීර්ඝ සාකච්ඡාවක් සිදු කරන්නට යෙදුණා. වැටුප් ගුරු විදුහල්පති වැටුප් විෂමතාවයේ පිළිබඳව සහ ඊයේ දවසේදී ඉදිරිපත් කරන්නට යෙදුණු කැබිනට් මණ්ඩල පත්‍රිකාව තුලින් අපි සඳහන් කරන ගැටළු වලට අපේ වැටුප් විෂමතාවයට උත්තරයක් ඒ තුලින් අපිට ලැබෙනවද කියන කාරණාව පිළිබඳව පැහැදිලි ලෙසම අපි මේ අවස්ථාවේ කියන්නට ඕනේ මේ සමස්ත ගුරු විදුහල්පති වරු සහ මේ ශිෂ්‍ය නැත්නම් මේ රටේ දරුදැරියන් වෙනුවෙන් අපි බොහොම සද්භාවයෙන් අද දවසේදී මේ සාකච්ඡාව සඳහා සහභාගී වුණේ ඉතාමත්ම ඵලදායි සහ ධනාත්මක පිළිතුරක් බලාපොරොත්තු වෙන්න. නමුත් 24 අවුරුද්දක් මුළුල්ලේ පැවතියා වූ සියලු රජයන් මගින් සිදු කරන ලද සුපුරුදු ක්‍රියාවලිය අනුවම යමින් කැබිනට් අනුකමිටු පත් කරලා මේ ගුරුවරුන්ගේ සැබෑ වූ ගැටලුවට විසඳුමක් වෙනුවට ඔවුන් නැවතත් තවත් ප්‍රෝඩාකාරී විසඳුමක් ඉදිරිපත් කරන්නට යෙදුණා. අපි පැහැදිලිවම සඳහන් කරනවා වැටු පිසුමතාවට එරෙහි ගුරු විදුහල්පති එකමුතුව හැටියට අද පැවතිච්ච සාකච්ඡාවල ප්‍රතිඵලය හැටියට අපි ඉදිරියටත් මේ ක්‍රියාමාර්ග වෘත්තීය ක්‍රියාමාර්ගයේම කටයුතු කරන බව. ඒ කියන්නේ අමාත්‍යාංශය හෝ ඒ අමාත්‍ය මණ්ඩලය අපට සෑහීමකටපත් විය හැකි කිසිදු ආකාරයක ධනාත්මක උත්තරයක් අද සාකච්ඡා තුළදී අපිට ලබා දුන්නේ නැහැ. ඒ නිසා අපි සියලුම සහභාගී වෙච්ච අපේ කණ්ඩායම ඇතුළු ගුරු විදුහල්පති සංඝ වෘත්තීය සංගම් සියලුම දෙනා ඒකමතිකව තීරණය කරන්නට යෙදුණා මේ ගෙන යන වෘත්තීය ක්‍රියාමාර්ගය මේ ආකාරයෙන්ම ඉදිරියට ගෙන යන බව. ඒ වගේම ලබන සඳුද දවසේ අග්‍රාමාත්‍යවරයා ප්‍රකාශයට පත් කරා කැබිනට් පත්‍රිකාවක් මේ පිළිබඳව ඉදිරිපත් කරනවා. ඒකට ඔහුගේද සහාය ලබා දෙනවයි කියන එක. මේකට විසඳුම කැබිනට් පත්‍රිකාව කියන එක නෙවෙයි, අපිට මේ විසඳුම ඉදිරිපත් කරන කැබිනට් පත්‍රිකාව තුළ අන්තර්ගතය කුමක්ද කියන එකයි අපිට වැදගත් වෙන්නේ. නැත්නම් කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කරනවයි කියලා අපේ වෘත්තීය ක්‍රියාමාර්ග හකුලා ගැනීමට අපි කොහෙත්ම එකගතාවේ පළ කරන්නේ නැහැ. ඒ නිසා අපි මේ ගෙන යන වෘත්තීය ක්‍රියාමාර්ගය දිගින් දිගටම ගෙන යාමට මේ අවස්ථාවේ අපි තීරණය කළා තියෙනවා. අපි සමස්ත ගුරු විදුහල්පති ප්‍රජාවගෙන් මේ අවස්ථාවේ ඉල්ලා සිටිනවා මේ ජයග්‍රහණය දක්වාම මේ ක්‍රියාමාර්ගය තුල කටයුතු කරන හැටියට. Breaking.lk.